අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද අපි ඉන්පුට්ස් එක්ක වැඩ කරන්නේ කියලා. අපි කලින් වීඩියෝ එකෙන් කරා මොකද්ද මේ ඉන්පුට් එකක් කියන්නේ ඉන්පුට් එකක් හදන්නේ කොහොමද කියලා Python වල කලින් වීඩියෝ එකක් කරලා තිනවා. ඒ වීඩියෝ එක බලන්න මම උඩින් කාඩ් එකක් දාන්නම්. ඊට පස්සේ මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මේ වීඩියෝ එකේ අපි ඉන්පුට්ස් එක්ක තව කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. ඒව ගැන තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. අපිට ඉන්පුට් එකක් මම කලින් වීඩියෝ එකේ කියලා තියෙනවා. අපි ඉන්පුට් එකක් හැමතිස්සෙම Python වල ගන්නේ ටෙක්ස්ට් එකක් විදිහට, කියන්නේ string එකක් විදිහට කියලා. ඉතින් අපිට ඒ numbers එක number operations කරද්දී, කියන්නේ additions, multiplications, subtraction, division වගේ දේවල් කරද්දී අපිට ඒක string එකක් විදිහට තියාගෙන කරන්න බෑ. මොකද අපි string operations වීඩියෝ එකේදී කතා කරා. ඒ වීඩියෝ එකත් බලන්න නැත්නම් බලන්න. string operations වීඩියෝ එකේදී කතා කරා. අපිට string එකකට කවදාවත් number එකක් float එකක් ගනුදෙනු කරන්න බෑ. string එකක් ගනුදෙනු කරන්න පුළුවන් string එකත් එක්ක. අන්න ඒ වගේ හින්දා කියන්නේ string එකක් add කරන්න පුළුවන් string එකකට, number එකක් add කරන්න පුළුවන් number එකට හරි float එකකට හරි. අපිට string එකකට number එකක් add කරන්න බෑ කවදාවත්. ඒ හින්දා ඔය වගේ දේවල් නිසා අපිට operation එකක් කරද්දී අනිවාර්යයෙන්ම string operation එකක් හරි මොකක් හරි operation එකක් කරද්දී අනිවාර්යයෙන්ම අපි ඒක same data type වලට convert කරගෙන ඉන්න එක හොඳයි. ඒ කියන්නේ string එකක් නම් ඒක number එකකට convert කරගෙන ඉන්න එක හොඳයි. අපි example එකක් බලමු. මේ example එකෙන් අපි කරන්නේ user ගේ age එක ගන්නම input එකක් විදිහට. අපි user input එකක් ගමු. ඒකෙන් අපි එයාගේ age එක ගමු. ඊට පස්සේ අපි බලමු එයාගේ age එක print කරලා. අපි දන්නවා string එකක් විදිහට තමයි input එක එන්නේ. අපි කරලා බලමු x equals අපි එක්සෙල් age කියලා එකක් ගමු. එතකොට readable හින්දා age equal input age input enter age. දැන් මේකෙන් අපිට age එක එනවා. අපිට enter කරන්න පුළුවන්. අපිට ඇත්තටම age එකේ data type එක මොකක්ද කියලා දැනගන්න ඕන නම් අපිට type කියලා function එකක් තියෙනවා. type age මේක print එකක් ඇතුළට දාපුවම ඔයාලට age එකේ type එක print කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මේක str type එකක්. ඒ කියන්නේ මේක string data type එකක්. හරි, ඒ හින්දා අපිට age කියන එක අපිට කිසිම calculation එකකට use කරන්න බෑ. දැන් හිතන්න අපි age plus 10 කියලා දැම්මු. age equal age plus 10 equals age plus 10 print I age print. අපි බලමු මේක කරලා එනවා age එක enter කරනවා. ඔයාලට type error එකක් එනවා. ඒ කියන්නේ මොකද අපි දන්නවා string එකකට add කරන්න බෑ integer එකක්. string එකක integer එකක් බෑ. string එකකට string එකක් විතරයි add කරන්න පුළුවන්. ඒ හින්දා ඔන්න ඔය ප්‍රශ්නේ හින්දා අපි එහෙම addition එකක් subtraction එකක් කරද්දී string එකක් අපි ඒක integer එකට convert කරගෙන ඉන්න ඕනේ. ඒකට තියෙනවා int කියලා function එකක්. මොකද්ද function එකේ නම? මම comment එකක් විදිහට උඩින් දාන්න. int කියලා function එකක්. මෙන්න මේ function එක. අපි කරන්නේ මේ function එක ඇතුළට input එක, ඒ කියන්නේ input එකක් ගන්නවා. input එක ගන්න අපි integer එකක් විදිහට. input එක ගන්න අපි integer එකක් විදිහට. අපි ඒක කරලා බලමු මේකට. එතකොට int කියලා ගන්නවා. හරි. දැන් අපි integer එකක් විදිහට තමයි input එක ගන්නෙ. int කියලා මේ bracket දෙක ඇතුලේ තමයි අපි input එක pass කරන්නේ. ඊට පස්සේ ඒක integer එකකට convert වෙලා තමයි මේ age කියන variable එකේ store වෙන්නේ. ඊට පස්සේ අපි බලමු දැන් age කියන variable එකේ type එක මොකක්ද කියලා. ඔයාලට පේනවා දැන් ඒක int type එකක්. ඒ කියන්නේ ඒක integer එකක්. දැන් operation එකත් addition එකත් හරියට වෙලා 22ට 10ක් ඇඩ් වෙලා 32යි කියලා print කරලා තියෙනවා. ඒ කියන්නේ
ඒක ඉන්ටිජර් එකට කන්වර්ට් වෙලා කියන එක තව කන්ෆර්ම් වෙනවා. මොකද ඉන්ටිජර් එකට අපිට ස්ට්‍රිං එකක් ඇඩ් කරන්න බෑ. ඉන්ටිජර් එකක් තමයි ඇඩ් කරන්න පුළුවන්. එතකොට මේ int වගේ දැන් හිතන්න ඔයාලට මේක concatenate කරන්න ඕන කියලා. age එක print කරනවා අපිට print කරන්න ඕනේ age එක නෙවෙයි. අපිට print කරන්න ඕනේ මෙහෙම. අපි දාමු after 10 years is කියලා අපි දන්නවා අපි is කියලා මේ age එක තමයි අපිට print කරන්න ඕනේ age. දැන් බලමු මොකද්ද වෙන්නේ කියලා. අන්න ආයි type error එකක් එනවා. මොකද අපිට string එකකට දැන් මේක string එකක් විදිහට input එක ගන්නවා. ඊට පස්සේ ඒක අපි string එකක් විදිහට අරගෙන ඒක integer එකට convert කරලා age එකේ store කරනවා. එතකොට age එකේ තියෙන age එක දැන් integer එකක්. අපි දන්නවා අපිට integer එකකුයි string එකකුයි concatenate කරන්න බෑ. string එකකුයි age එකකුයි එකට එකතු කරන්න බෑ. ඉතින් අපි මේක integer එකට convert කරන int කියන function එක use කරා වගේ අපිට ආයි මේ str කියන function එකෙන් පුළුවන් මේක ආයි string එකකට convert කරන්න. දැන් එතකොට මේක ආයි string එකකට convert වෙනවා මේ age කියන එක මේ string කියන function එකට දාපු ගමන්. ඊට පස්සේ අපි ඒක print කරලා බලමු. run කරලා. ඉතින් දෙකයි. යෝ දැන් type එක int කියලා පේනවා. ඔයාට ඕන අපිට age equals str age කියලා දාලා මෙතන ඊට පස්සේ දැන් age එක string එකක් කරලා ආයි age කියන variable එකට store කරලා මෙතන age දැන් age එක string එකක්. මොකද අපි උඩින් එක කරලා තියෙන්නේ. ඊට පස්සේ ආයි ඔයාට age එකේ type එක මොකක්ද කියලා print කරලා බලන්න පුළුවන්. දැන් මොකද්ද type එක කියලා. age එක 22යි enter කරා. මුලින්ම එක integer එකක්. ඊට පස්සේ your age after 10 years is 32. දැන් මේක string එකක් හින්දා ඒක කිසි ප්‍රශ්නයක් මොකද string එකට අපි convert කරා. string එකට convert කරලා තමයි ඒක මෙතන අපි print කරලා තියෙන්නේ. එතකොට ඒක කිසි ප්‍රශ්නයක් නැතුව print වෙනවා. ඊට පස්සේ ඒකේ class එක ආයේ ඒකේ data type එක string එකක් වෙලාත් කියලා තමයි මේකෙන් පෙන්නන්නේ. මම හිතනවා ඔයාලට මේක පැහැදිලි ඇති කියලා. ඒ වගේ අපිට string එකකට int එකකට float එකකට convert කරන්න ඕන නම් float කියලා function එකක් තියෙනවා. float bracket ඇතුලේ අපිට ඕන දේ කරන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි අපිට strings වල data type convert කරලා කරන්න පුළුවන්. ඔයාලට මේක use වෙනවා calculations වගේ දේවල් කරද්දී. තව අපි දැනගන්න ඕනේ අපිට එක input එකක් නෙමෙයි අපිට input ඕන තරම් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේ input කියන function එක ඔයාට ඕන තරම් use කරන්න පුළුවන්. දැන් හිතන්න ඔයාට name එකක් ගන්න ඕනේ. name equals input int name. ඔයාට name එකක් ගන්න පුළුවන්. එතකොට අපි data type එක අයින් කරනවා. අපිට data type එක ඕනේ නැහැ. delete කරා your age is age මේකත් අපි int එකක් මොකද අපි මෙතන print කරන්න ඕනේ අපි ඒක integer එකක් විදියට නෙමෙයි ගන්න අපි ඒක string එකක් විදියටම තියනවා your age is මෙතන අපිට ඕන your name is කියලා name plus your age is දැන් අපි මේක print කරලා බලමු enter name age your name is සුපුන් ගුරුසිංහ මෙතන ස්පේස් එකක් දැම්මම ලස්සනට එනවා
UAG දැක්කනේ වාට ඒ වගේ ඕන තරම් දේවල් වෙනස් කරලා හදාගන්න පුළුවන්. ඕක තමයි අපි ස්ට්‍රින්ග්ස් ගැන කතා කරන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.